හොඳයි. මේ පාඩමේදී මම ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නේ අපි කොහොමද SPSS වල frequencies හොයන්නේ කියලා. මේ frequency කියලා කියන්නේ මොකක්ද? යම්කිසි දත්තයක තියෙන සංඛ්‍යාතයක්. නේද? අපි මේ විදිහට පොඩි හැඳින්වීමක් අරගෙන ඉමු frequency කියන එකට. අපි frequency ගණනය කරන්න එන්න කලින් frequency කියන්නේ මොකක්ද කියලා පොඩි හැඳින්වීමක් අරගෙන ඉමු. What is frequency in statics? In statics, the frequency of an event is the number of times the observation occurred or recorded in an experiment or study. කියන්නේ යම් කිසි දත්තයක් කී වරක් රෙකෝඩ් වෙලා තියෙනවද, කී පාරක් ඒක සිද්ධ වෙලා තියෙනවද කියන එක තමයි මේ අපි සරලවම හඳුන්වන්නේ frequency කියලා. උදාහරණයක් ගමු අපි. If 20 students scored 90 marks in maths paper. ලකුණු 90 කියන මට්ටම ළමුන් 20 දෙනෙක් විසින් අරන් තියනවලු maths paper එකට. එතකොට මේ ලකුණු 90 score 90 කියන එකේ frequency එක තමයි අපිට 20 විදියට ගන්න පුළුවන්. මොකද 20 දෙනෙක් ඒ ලකුණු අරගෙන තියෙන නිසා. හරි. These frequencies are often graphically represented in histograms. එතකොට මේ histogram කියන graph වර්ගයේ අපිට යොදා ගන්න පුළුවන්ලු frequency කියන statistics එක ඉදිරිපත් කරන්න, graphically ඉදිරිපත් කරන්න. හරි. අපි යමු දැන් SPSS එකට. frequency ගන්න එක ලොකු වැඩක් නෙමෙයි තියෙන්නේ, පොඩි වැඩක් තියෙන්නේ. අපි යන්න ඕනේ analyze කියන menu එකේ descriptive statics වල frequencies කියලා පළවෙනි command එකට. frequencies මේක අපි ක්ලික් කරාම අපිට frequency හොයන්න පුළුවන් මේ ඕනම variable එකක. name එකේ, gender එකේ, age එකේ, job, year of experience, basic salary මේ ඕනම එකක. මේක scale වෙන්නත් පුළුවන්, නැත්නම් ordinal වෙන්නත් පුළුවන්, nominal වෙන්නත් පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. අපිට frequency හොයන්න පුළුවන්. ඒ වගේම තමයි මේ statistics කියන තැනට ආවොත් එහෙම අපිට මේකේ mean එක, median එක, mode එක, sum එක, standard deviation, variance, range, minimum, maximum මේ කියන දේවලුත් අපිට හොයන්න පුළුවන්. හැබැයි මෙන්න මේ කියන දේවල් ටික අපිට තවත් තැනක හොයන්න පුළුවන් මේ analyze කියන තැන. බලමු එතනටත් ගිහින්. analyze descriptive statistics වල descriptives කියලා වෙනමම තැනක් තියෙනවා frequency එකට යටි. අපිට එතනදිත් මේ mean එක, median එක, standard deviation එක මේ කියන දේවල් ටික අපිට හොයන්න පුළුවන්. එහෙනම් මතක තියාගන්න අපිට මේ mean එක, median එක වැනි statistics කියන්නේ descriptive statistics අපිට හොයන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. ඒ තමයි descriptive statistics වල frequency සහ descriptive කියන කොටස් දෙකේදීම. හැබැයි මේ frequency කියන එකේ විශේෂත්වයක් තියෙනවා. මේකෙදී අපිට frequency සහ descriptive statistics කියන කොටස් දෙකම ගණනය කරන්න පුළුවන්. මේ කොටස් දෙකටම අදාළ දත්ත ලබා ගන්න පුළුවන්. නමුත් analyze වල descriptive statistics වල descriptives කියන තැනින් අපිට frequency ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඒ පිළිබඳව අපි ඊළඟ පාඩමේදී කතා කරමු. මේ descriptive සම්බන්ධයෙන් ඊළඟ පාඩමේදී කතා කරනවා. මතක තියාගන්න ඕන දේ තමයි descriptive එකේදී අපිට ගණනය කරන්න පුළුවන් descriptive statistics පමණයි. නමුත් frequency කියන තැනට ආවොත් එimhe අපිට frequency සහ descriptive statistics කියන කොටස් දෙකම ගණනය කිරීමේ හැකියාව අපිට ලබා දීලා තියෙනවා. හරි. මම ගන්න ඉස්සෙල්ලාම age කියන එකේ මේ විදිහට අරගෙන statistics වලට ගිහිල්ලා මම දා ගන්නවා මේක මට අවශ්‍ය නම් mean, median, mode, sum, standard deviation, variation, range, minimum, maximum මෙන්න මේ විදිහට දා ගන්නවා. skewness, kurtosis මේ අවශ්‍ය නම් මේ ටිකක් දා ගන්නවා. quartiles ඕන එහෙමත් දා ගන්නවා. ඊළඟ continue කරලා okay කරන්න තියෙන්නේ. එතකොට output view එකේ නැත්නම් output file එක අපිට මෙන්න මේ විදිහට age එකට අදාළව මම ගත්ත statistics ටික වෙනම පෙන්නනවා. ඉස්සෙල්ලාම mean එක මෙච්චරයි, standard deviation එක මෙච්චරයි, median එක, mode එක, variance එක, skewness එක, kurtosis මේ මම අර ටික් එකේ දාපු හැම විස්තරයක්ම මට මෙතන ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඊට පල්ලෙන් තව අපිට table එකක් create කරනවා frequencies. අවුරුදු 35 තියෙන කී දෙනෙක් ඉන්නවද? එක්කෙනෙක්. අවුරුදු 36 තියෙන කී දෙනෙක් ඉන්නවද? 3 දෙනෙක්. මේ විදිහට අපිට විස්තරය ගන්න පුළුවන් frequency numbers විදිහට. ඒ වගේම තමයි percentage එකක් විදිහට ගන්නත් පුළුවන්. මේ කියන total එක 100ක් 100 විදිහට ගත්තොත් ඒක මෙන්න මේ tag වලට ආවම කොයි percentage එකකට කොයි ප්‍රතිශතයකටද බෙදෙන්නේ කියන එක අපිට මේ percentage කියන තැනින් ගන්න පුළුවන්. හරි. ඒ වගේම තමයි cumulative percentage. ඒ කියන්නේ සමුච්චිත. මේක එකතු වෙවි ඉදිරියට යනවා. 5ට 15ක් එකතු වෙනවා 20යි. 20ට 10ක් එකතු වෙනවා 30. ඔය විදිහට cumulative percentage එකත් අපිට ගන්න පුළුවන්. ඉතින් නැවතත් මම කියනවා මේ frequencies කියන තැනින් අපිට descriptive statistics සහ frequencies කියන කොටස් දෙකම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි
ඔය ෆ්‍රීකවන්සි වලට ගියාම අපිට එකවර ගන්න පුළුවන් එක වේරියබල් එකක් විතරක් නෙමෙයි. අපිට ඕනම් වේරියබල් දෙකක් තුනක් නැත්නම් අපේ මේ තියෙන ඔක්කොම වේරියබල්ස් තුනත් අපිට ලබා ගන්න පුළුවන්. අපි මේ විදිහට දාලා බලමු. අපිට පුළුවන්ද කියලා. මේ විදිහට ඔක්කොම සිලෙක්ට් කරලා මම මෙතෙන් දාලා statistics වල මේ විදිහට මම හදා ගන්නවා ඔක්කොම ටික. ඊළඟට charts කියලා තැනකුත් තියෙනවා. මේක ඔයාලට ඕනම වෙලාවක යොදා ගන්න පුළුවන්. මම ඒකත් මෙතනදී සඳහන් කරනවා charts. අපිට ඕනම් bar chart එකක් අඳ ගන්න පුළුවන් මේ විස්තර වලට අදාළව pie chart එකක් ගන්න පුළුවන් සහ අර කලින් සඳහන් කරපු histogram කියන එකත් මෙතනදී ගන්න පුළුවන්. මොකද frequency වැඩිපුරම අපි display කරන්නේ නැත්නම් graphically ඉදිරිපත් කරන්නේ histogram වලින් කියලා මම කලින් සඳහන් කරා විස්තරයේදී. එතකොට histogram අපිට ගන්න පුළුවන්. ඒ වගේම තමයි normality curve එකත් අපිට මේකේ create කරගන්න පුළුවන්. ඒකටත් tick එක දාලා continue කරන්න. continue කරලා okay කරන්න. ඊපස්සේ අපි ගිහිල්ලා බැලුවොත් එම frequency කියලා අපිට දෙවෙනි කොටස එනවා. ඒකේ පොඩි warning එකක් තියෙනවා. Name is a string. So a histogram cannot be produced. ඒ කියන්නේ මෙන්න මේ name කියන variable එක තියෙන්නේ string කියන තත්ත්වයේ. එහෙනම් අපිට descriptive statics ගණනය කිරීමේ හැකියාවක් නැහැ. හරි. ඒක තමයි යා මෙතනින් අපිට පැහැදිලි කරලා තියෙන්නේ. එතකොට මේ string කියන තත්ත්වයේ තියෙන දේවල් වලට අපිට descriptive statics නිර්මාණය කර ගැනීමේ හැකියාවක් නැහැ. frequency ගන්න පුළුවන් නමුත් descriptive statics අපිට නිර්මාණය කරගන්න බෑ. ඒක අපිට error එකක් එනවා. හරි. බලන්න මෙතන සම්පූර්ණයෙන් summary එක අපිට ලබා දීලා තියෙනවා පළවෙනි table එකේ statistics කොහොමද එන්නේ කියලා. හැම variable එකටම අදාළ. එතකොට මේ name කියන variable එකේ මේ ටික අපිට දැක ගන්න බෑ. හිස් විදියට තමයි පේනන්නේ. මොකද ඒක string කියන තත්ත්වයේ තියෙන නිසා. හරි. අනිත් ඒවා අපිට මේ විදිහට summary එක ගන්න පුළුවන්. නැත්නම් පල්ලයට ආවොත් අපිට ගන්න පුළුවන්. මේ බලන්න. name එක name එකකින් ඉන්න පුළුවන් එක්කෙනානේ. මේ විදිහට එකයි විදිහට අපිට ඇවිල්ලා තියෙනවා frequency එක name කියන එකේ. නමුත් descriptive statics අපිට ලබා ගැනීම හැකියාවක් නැහැ. string කියන තත්ත්වයේ තියෙන නිසා name කියන variable එක. අනිත් ඒවා ප්‍රශ්නයක් නැහැ. අපිට ඒ දේවල් ටික පිළිවෙලට පැහැදිලිව ලැබිලා තියෙනවා. වගේම තමයි histogram. histogram එකත් අර normality curve එකත් එක්කම අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි අපි frequency කියන tab එකෙන් අපිට අවශ්‍ය frequency සහ descriptive statics ලබා ගන්න. අපි ඊළඟ පාඩමෙන් කතා කරමු analyze වලම descriptive statics වල descriptives, explore සහ crop steps කියන දේවල් ටික.